banking. Hello. Hello. Yeah. Desi visa, ekasi visa, kaibo wen mahatmaya podda katakaran puluanda. Pulang pulang. Kaibo. Obatumar podda katakere mage me biapar katiyutu bilbandwa denumdi masa dahai. Kas sambandha katakaran biapar sambandha. Biapar sambandha kyanne mama ready kadeya patang aragina thiyena mahatmaya. Mama tama sulu pramane tamai me biapar katiyutu arambha karala thiyene. Dan nam bohoma lassanta wedi karagena yanawa. Oy thiyenne oka. Meka kolamba thiyenne mahatmaya. Mahatmaya samanyen nithara devele andinne koi wage andunda? Office shirt tamai ne andinne addigata. Office shirt. හැමදාම එකම විදිහ අද්දික ඔෆිසර්ට් එකට කලිසම වෙන්න නැති අඳින්න. ඔව්. කොහොමද වෙනත් ඇඳුම් විදිහකට ගියෝතින් බොහොම ලස්සනට හිටී නේද? ඔව්. මොනවද මොනා තියෙන්නේ? ලස්සන සායවල් තියෙනවා, බ්ලවුස් තියෙනවා. මහත්මයා කැමතිද? නැති මේක ඉතින් මගේ වයිෆ්ට තමයි ඕන. එහෙම කතා කරන්න එපා මහත්මයා. දැන් කාලේ ගොඩාක් තරුණයන් ඔය ආකාරයේ ලස්සන මේ බ්ලවුස් වලින් අත් බෝරිච්චි හැට්ටර්ට කලිසම ඇඳලා ඇඳගෙන යනවා. බොහොම අනර්ගයි. නෑ නෑ මං විශ්වාස කරන්න. ඒ මහත්මයා කැමති ඒ වගේ ඇඳුම් අඳින්න? අවශ්‍ය නැහැ. දැන් හැමදාම අඳින්නේ ෂර්ට් එකයි කලිසමයි. ඔව්. මොන ගෙහෙම් මලක්ද මහත්තයා? එහෙම කළාම කිසි වෙනසක් නැහැනේ. හැමදාම දකින්න කුකුලගේ කලමල වගේ මහත්මයා හැමදාම එකම විදිහ. ඒක තමයි. ඒ වෙනින් නෑ මොනවද වෙනසෙන්න ඕනේ නැහැ. එහෙම කතා කරන්න. මම දැන් උත්සව අවස්ථාවක යනකොට මහත්තයා මොකක්ද දැනගෙන යන්නේ? ෆුල් කෝට් එක අඳින්නේ. ෆුල් කෝට් එක. හැම උත්සව අවස්ථාවකටම ඒක තමයි. ඔව්. අන්න ඒකනේ. ඔසරියක් එහෙම ඇඳලා හොඳට නෙරිය තියලා හොඳට පොට තියලා අගස්ති මාලයක් එහෙම දාලා ගියෝතින් කොච්චර අපූර්වට හිටීවිද? දැන් කියන බලන්න මහත්තයා ගෙදරදී සාමාන්‍යයෙන් අඳින්නේ මොකක්ද? සරම. සරම. හැමදාම සරම. දැන් ඕකෙත් වෙනසක් නැහැනේ. හ්ම් හ්ම්. මොකද්ද මහත්තයා ඉතින් ඉඳලා හිටලවත් හවුස් කෝට් එකක් නයිටියක් එහෙම ඇඳද්දොත් හොඳයි නේද? නෑ නෑ මන්නම් කැමතියි. වෙනසකටත් එක්ක ඇඳලා බලන්නකො මහත්තයා ලස්සන හවුස් කෝට් එකකින් සැරසිලා මිදුළු අත ගන්නකොට කොයි තරම් අපූර්වක් තියේද? එහෙම වැඩන්නේ. රේන්ද වලින් වියුපු ලස්සන හවුස් කෝට් තියෙනවා හරිම අපූර්වයි. බලන්න මහත්තයාගේ හැම පාටටම ගැලපෙන ලා රෝස පාට මල් මල් හවුස් කෝට් එකක් තියෙනවා මේ බලන්න. මහත්තයාටම කියලා මැහුවා වගේ. හලෝ කතා කරන්න. 220 120 අයිබෝ වේවා මහත්මිය. අපි මේ කතා කරන්නේ එක්තරා රෙදි කඩේක ඉඳන්. ඔබතුමීට පුළුවන් බොහෝම ලක්ෂණ රෙදිපිලි මිලදී ගන්න මේ කඩේට ආවොත්. ඔබතුමගේ වටිනා කාලෙන් විනාඩි 5ක් විතර මට දෙනවා නම් පුළුවන් මේ පැයක විතර විස්තරයක් කරන්න මගේ මේ රෙදි කඩේ සම්බන්ධයෙන්. ඒක තියෙන්නේ කොහෙද? කොළඹ කොටුවේ බොහෝම ලක්ෂණ පරිසරයක තමයි මේ රෙදි කඩේ පිහිටලා තියෙන්නේ. හරි මට ඔබතුමී කියන්න සාමාන්‍ය ගමනක් යනකොට කොයි වගේ ඇඳුම් පැළඳුම්ද ඔබතුමී ඇඳගෙන යන්නේ කියලා? මම අඳින්නේ ගවුම. හරි අඳිනවා ගමනකට විතරයි. හැමදාම ගවුම් අඳිනකොට කම්මැලි කමක් ඔබතුමීට දැනෙන්නේ නැද්ද? නෑ. ඒ මගේ පහසු ඇඳුම. එහෙම කතා කරන්න එපා මෙතන. බලන්න ලස්සන විලාසිතා රැසක්ම තියෙනවා. නෑ ඉතින් මගේ වයස හැටියට මං ඒ කාලේ පහු කරලා ඉවරයි. ඒක නිසා මට එහෙම අවශ්‍ය නෑ. තරහ වෙන්න නැතුව කියාපම් බලන්න. සම වෙන්න මේ මෙන්න. තරහ වෙන්න නැතුව කියන්න මෙතනිය බලන්න ඔබතුමීගේ වයස කීයද කියලා? 55යි. අයියෝ අවුරුදු 55ක් කියන්නේ වයසක්ද කෙල්ලේ? ඔබතුමීට හැකියාව තියෙන බොහෝම ලක්ෂණ විලාසිතා වලින් සැරසෙන්න. කියන්නකෝ බලන්න මං දන්නේ නැණි මොකද්ද කියලා. හරි අපි දැන් බලමු අලුතින්ම ඇවිල්ලා තියෙන සරම් විලාසිතා ගැන. ඔබතුමී සරම් එහෙම අඳිනවද? නෑ සරම් අඳින්න මම පිරිමි. අයියෝ එහෙම කතා කරන්න එපා මෙතනිය. දැන් මේ බලන්න අලුතින්ම ඇවිල්ලා තියෙන සරන් රේන්ජ් එක කාන්තාවන් සඳහාම විශේෂ වූ සරන්. දැන් මේ බලන්න අත්කොට ලස්සන කොටු කොටු ෂර්ට් එකට මල් මල් ලස්සන සරම ඇඳම කොච්චර අපූර්වට හිටීද මහත්මිය බලන්න. පාර යන ඕනම කෙනෙක් හැඳලා බලනවා මේ මොන විකාරයක්ද වෙලා තියෙන්නේ කියලා. බොහෝම ලක්ෂණට තියෙයි. අවශ්‍ය නෑ මට. දැන් ඔබතුමී ටයි එහෙම දානවද? නෑ ටයි දාන්නේ නෑ නේ ගෑනි. බලන්න ඉතින් ඔබතුමීගේ තියෙන මොලේ තරම කොයි පොතේද කොයි පුස්තකේද කොයි ග්‍රන්ථයේද ලියලා තියෙන්නේ පිරිමි විතරයි ටයි දාන්නේ කියලා. ඔය මොන ග්‍රන්ථෙ තිබුණත් මම කරන්නේ මේ සිංහල සම්ප්‍රදානානුකූලව මගේ ජීවිතේ මං ගෙනියනවා. දැන් මහත්තයා ඔෆිස් යනකොට එයා ටයි දානවා. එයා මහත්තෙක් නේ. දැන් බලන්න මහත්තයත් එක්කම මහත්මයාගේ ටයි එකට ගැලපෙන ටයි එකක් ඔබතුමීත් බැලඳගෙන යනවා. නෑ මට එහෙම පිස්සුවක් නෑ. බොහොම ලක්ෂණට පෙනෙයි නේද ඔබතුමී දෙහිම හිතෙන්නේ නැද්ද? මං ලක්ෂණට උඩරට විදිහට ඔසරියක් ඇඳනහම කොහොමත් මම ලස්සනයි. මට ටයි එකක් අවශ්‍ය නෑ. මිනිස්සු විතරයි මට පිස්සු කියලා. දැන් මහත්තයා ඔෆිස් යනකොට කොහොමද ඇඳගෙන යන්නේ? ඔෆිස් එකට සාමාන්‍ය විදිහට සරල විදිහට යනවා. සාමාන්‍ය සරල විදිහට මොකද්ද අඳින්නේ? බ්ලවුස් එකක් එහෙමද කොහොමද? කවුද මහත්තයාද? ඔව් මහත්තයා බ්ලවුස් අඳින්නේ නෑ. පිරිමි බ්ලවුස් අඳිනවා. ගෑනි බ්ලවුස් අඳිනවා. මහත්තයා ෂර්ට් එකයි කලිසම අඳින්නේ. දැක්කද හැමදාම මහත්තයා ෂර්ට් එකයි කලිසම අඳගෙන යන්නේ? ඔව් නැත්නම් මොකක්ද අඳින්නේ? අන්න ඒකනේ මැතිනිය. දැන් මේ කාලේ දියුණුවත් එක්ක ඇයි අපි වෙනස් වෙන්නේ නැත්තේ? වෙනස් වෙන්නේ නැහැ. අපේ මේ මෝඩ මිනිස්සු වෙනස් වුණාට අපි වෙනස් වෙන්නේ නැහැ. අපි අම්මලා තාත්තලා සීයලා ගෙන අපේ සම්ප්‍රදානුකූල ජීවිතය තමයි අපි ගෙවන්නේ. දැන් බලන්න නෝනා, හමුගේ මහත්තයා ලස්සන බෝරිච්චියක් දාපු 60ක් ඇඳලා ලස්සන කියුලට් එකක් ඇඳලා ටයි එකක් එහෙම දාලා පාරේ බහැල යනකොට කාටද ආඩම්බර? නෝනා එයා පිස්සෙක් කියලා ඉතින් මිනිස්සු. මට තේරෙනවා. මට පිස්සු මට හිතෙන්නේ ඔයාටත් මොකක් හරි ඔළුවේ අමාරුවක් තියෙන නෑ. බොහොම ස්තුතියි කතා කළාට. අනේ නෝන මහත්මිය ෆෝන් එක නම් තියන්න එපා. අපි මේ හිරු FM එකෙන් කතා කළේ who speaking වලින්.